සහෝදර ශික්ෂක ශික්ෂිකාවනි, පාසලේ ශික්ෂක වෘත්තීය සමිති නායකයා විදියට සහ කැඳවුම්කරු විදියට මගේ ඉල්ලීම තමයි ඉන්ටිබල් එක පැය 3ක් දික් කරන්න ඕනේ. ඇයි බං බලන්කො බෝල් අටක් ගන්න පුළුවන්, එක පැත්තක් ගාලා අනිත් පැත්ත ගන්නකොට ටාන් ටාන් ගාලා මුන් බෙල් එක ගන්නවා. ඉස්කෝලේ පටන් ගන්නවා පාන්දර වැඩි. 10ට පටන් ගන්න ඕනේ. ඒ සීබෝ සීබා පුතේ, ඔබ මක් කරන ඔබ කොට්ටම්ම ගහ උඩ නැගගෙන බහැපන්කෝ. උඹ ඉස්කෝලේ ඉන්නේ මීටින් තියන්නේ. අනේ තාත්තේ උඹ පලයන් ගෙදර එනවා මෙතන පිනාගේ පැත්තට කතා කරන්න. චක් නෝරිස්. ඈ? මම රුපියල් ලක්ෂ 2ක් අරගෙන මූ ඉස්කෝලේට ගත්ත වරද? ඈ? ගන්න තිබුණේ ලක්ෂ 4ක් මේ මං තවුසන් ලක්ෂ 8ක් දෙන්න මේ මූ අස් කරගෙන යනෝ යන්නේ. තාත්තේ ගන්න එපා. ගන්න එපා තාත්තේ. සල්ලි වලට සටන පාවා දෙන්නේ අපි. උඹේ පුතා ගෙදර කොල්ලෙක් තාත්තේ. පුතේ උඹ ඔය අත්ත හයියෙන් අල්ලගනින් අත්ත බිඳෙයි. බය වෙන්න එපා. මම පය බුරුලෙන් තබාගෙන ඉන්නේ. මේ පුතේ උඹට කැලණි ගඟේ ඔරු යනවා පේනවද? ඇයි මොකද උඹ සාධුකාර දෙන්නේ නෑ? පල පල ගෙදර උඹ ගිහින් වැඩක් බලාගෙන මං කිව්වනේ උඹට මම ආදායම් මාර්ගයක් හොයාගෙන තියෙන්නේ. මම පවුලටම කණ්ඩ අදින්න දෙන්න. මේ සීබු පුතේ අනේ බා උඹට මං කියන දැනකට වදින්නම් ඔය රත්තරන් කොල්ල කට්ටංග ගහෙන් බෑපන්කෝ බං. කියන කලබලේ ඒකත් වැරදුනා මේ. උඹට බං කියන දැනකට වදින්නම් බෑපන් බං කොට්ටං ගහෙන් ඕක කැඩුනොත් බං අනේ බං බෑන්කෝ බං. මේ පිනෝ උඹ ඇත්තටම කියන දැනකට වදිනවද? අස ගහන්න හිතෙනවා මේ. ආ වදින්නම් වදින්නම්. මම විතරක් නෙවෙයි බං. උඹලා තාත්තටත් කියලා ඕන නම් උඹට වන්දවන්නම් වක් මගුල වාගේ. අයියෝ ඕක හරි සිම්පල් දෙයක් බං මට. අද උදේත් අපේ තාත්තා මට වැන්දා ඉස්කෝලේ යමන් කියලා. මේ රුචිරාණ නීතිඥ මේ අහන්නකෝ. ඔව් එකපාර මුව මරන්න. මොකද රබර් එක දාගෙන මේ ඉස්කෝලේට ගත්තා නේද ලක්ෂයක් දීලා අයියෝ විඳෝපන්. අනේ රුචිරාණ නීතිඥ මූට කියන්නකෝ මේ ගහෙන් බහින්න කියලා වදකාරයාට. සීබෝ අනේ බහින්න මය අම්මා. බහින්න මගේ පැටියෝ. ඈ බහිනවා අම්මේ බහිනවා බහිනවා බහිනවා. නොදෝකින් පෙති ගෝමරයා වාගේ වැස්සැටි කබරයා.